ఐబోన్ కిల్ పిలిగాను మాకు ఎలా సూచన బిజినెస్ సేకిన్ యూట్యూబ్ ఛానల్ కట ఒకలం సాధన పిలిగాను ఐ థింక్ వినద వగేమ ఒకలం అదత్ పిలిగాను అపి యూట్యూబ్ ఛానల్ కట ఏ వగేమ తమై ఓయాల వినద వగేమ ఒకలం బలాపరుత్వం ఇన్నవ అపి అప్సెన్ రకి అవస్థావ లబా దేయి కిన విశ్వాసం ఇది అత్తరమ మమ అద ఒకలంట గెదర ఇందల గెదరట అమ్దావి అమ్రవ్య గిన్నగెన असलूम कल दिन पुलवा सेंटर की अवस्था वग्न मम्मी वीडियो रंगे मुलिम मत अंट अभी बिजनेस यूट्यूब झानल के सब्सक्राइब कल तिब्बा मे वीडियो की अनिवार्यम कर सब्सक्राइब कल मम्म चानेल के सब्सक्राइब कल बेल क्लिक कल तीयागन मगोद अभी इधरे मेमी अवस्था वाले दिन पता लबा दिनवा हेम इतोट वाले मे अवस्था लबागे मे हेकिव तीनवा अद इतम अरंगावे दंडमेदी पेनसिल पेनसल पेनसल असरूम करना आयतने पेनसल निष्पादने आयतने दिन पेनसल असरूम करना इधल पेनसल पेनसल हारसी एक पेटी अट पेनसल हारसीयक तीन बॉक्स तम वाट दी एक पेटी एक पेनसल हारसीयक तीन मेन मे हारसीयोल तीन कुड़ा पैकेट कुड़ा पेटी वाले दाल असरूम करना ई थिंक ये विधि असरूम कल मुदल उपगन पुलवांग अवस्था वगैन ई थिंक मास रुपया तीस दाक इतना मुदल तम उपयोगा इट वा बेहम एक इकने मे वगे देवा बाधेने लोक मुदला गन्न बेहतर रुपया हक इतर आदाय मेघ लबागन पुलवांग एतरम ई थिंक ओगोल मेकट मुदल गिवन देखने मेघ कथा कल दिन मे आयतने मे आयतने इक मे अवस्था लबागन तदवस्थ दिगत अनिवार्य मेनोल बम विस्तर दंडल तीन अभी यूट्यूब झानल करना विस्तर की तीन ये आयतने वाले दुर्घटनांक अभी गाँव तीन हे भाई दुर्घटनांक दुनट एगोल कंफर्म कर हम अभी वाले मे वीडियो दाँडना मुखद मम्मी का संबंध मे वीडियो दें दी गोड़का मे बलापुर एक मे वीडियो के पड़ा को मत अक्री मेरे मे अवस्था लबन सैनी अनिवार्य वाले लागान पुलवांग इतना मैं वीडियो अखर दाँडना दुर्घटनांक अत्या मुखद दें दुर्घटनांक दुनिया हम पारवे मैं बुरा पार मे नंबर वेड़कने आंसर करनी थी अभी मे वो प्रश्न तीन मुखद अभी चैनल हरह अभी वीडियो दम हम इला ओणम के कोल दहाक पहलव आंसर करा इट पास मेला आंसर करने मेको बिजी दानो मे वगे वेडवेनम ई थिंक एतरम एवं नोवेनोनेमे थिंक इतना अपटतम भाई मे नंबर वेडकरे वगे दीवा तीयनवा इधन हरियर मे कंपनी कंफर्म कर मंगवाड़ मे वीडियो दाड़ना इतना चैनल का अनिवार्य सब्सक्राइब कर लिया बेल क्लिक करना इतना मम्मी वीडियो दापस नीन पेना भी कमेंट दागनी अना अनिवार्य मेकट संबंध विन कैमती आया एम मैं पुलवांगनो मेक लाभ लेकिन सर नीन ओगोल कमेंट रिप्लाई दालती अना दुर्घटना अंक इतना कथा बहकर पुलवाम वीडियो के नब्बे प्रश्न इतना कथा बहकर दुर्घटना अंक लबादुना विस्तर लाग पुलवांग हर इधने अनिवार्य मैं लेकिन सर नीन वाले पात का अनीत माएल मे वगे दीवा अनिवार्य गोड़कवा इत ये वगे दीवाल संबंध है इट अमतर ओगोला दुर्घटना वाले पुलवाम देतीनवा एतम गसल कुलवर्ग इवागेम सिद्धालेप समहन पोले कैबल पुलवांग इतोट अपट कुलबड़ वर्ग वाला अक्कम निर्माण एक्ना अक्कम निर्माण ओणम एकाकमे ईबे की वेबसाइट पलकल अपट मुदलिपेमे हकीन इत एम मेक हुद अवस्थावक्यन एतम हुद अवस्थावकोल पुलवा मेक संबंध है हुद मुदल उपयोग पुलवाने लंका गुडाकाय मुदल उपयोग एतम लंका गुडाकाय मुदल उपयोग ई थिंक वाले मैं पेना संबंध वाले तीनने वेबसाइट इकतला मुदला उपयोग आप देश निष्पादन अब अलवीकरण तीन वेन किसी देखना है ई थिंक
මෙන්න මේ වගේ දේවල් තමයි අපට අලෙවි කරන්න පුළුවන් ඔයාලට පේන ඇති මේ eBay වෙබ්සයිට් එක. ඉතින් බලන්න මෙන්න මේ පොල්වලි කැබලි. බලන්න මේ පොල්වලි කැබලි සෙන්ටිමීටර් මිලිමීටර් 10 කැබලි. ඉතින් බලන්න මේවා ඩොලර් 12කට තමයි මේක ඇලිවි වෙන්නේ. ඩොලර් 12ක් කියන්නේ 10ක් කියන්නේ 360 3600ක් 3400ක විතර මුදලකට තමයි මේක ඇලිවි වෙන්නේ. අපි බලමු මේකේ වේජ් එක කොහොමද කියලා. වේජ් එක ග්‍රෑම් 100ට තමයි 3400 දාලා තියෙන්නේ ග්‍රෑම් 100ට. ඉතින් ග්‍රෑම් 250ට බලමු ඩොලර් 24ක්. ඉතින් ඔයාලට තේරෙන්නේ නැති බලමු අපි මෙයා මේ කෙන අයිටම් කීයක් ඉක්මනද කියලා. අයිටම් 14ක් ඉක්මනලා තියෙනවා මේ ලංකාවේ අය. ඉතින් ඔයාලට බලන්න පුළුවන් ශ්‍රී ලංකා තියෙනවා. ඇත්තම ඕනම කෙනෙක්ට මේක කරන්න පුළුවන්. ඔය දුරකථනයේ විතරයි අපිට ප්‍රමාණවත් වෙන්නේ වෙන කිසි දෙයක් අවශ්‍ය නැහැ. බලන්න මේ කොට්ටම්බ කොළ ඩොලර් 13යි රුපියල් 4000ක විතර මුදලක්. හරිද? බලන්න පල්ලේ හරිය ගියහම බලන්න මේක හිතා ගන්න පුළුවන්ද කියලා. 3475ක් විකුණලා තිනවා මේ අයිටම් එකෙන්. 3400 ඒ කියන්නේ ඩොලර් රුපියල් 4000 වැඩි කරන්න 3475න් සෝල් කියලා තින්නේ විකිණිච්ච ප්‍රමාණය. ඉතින් ඔයාලටත් පුළුවන් දැම්මම මේ වැඩේ පටන් ගත්තොත් මේ කොට්ටම්බ කොළ මේ කොළවට දිරලා යන කොළ වලින් මුදලක් උපයලා තින්නේ. මුදල් කියන්නේ ලංකාවේ සල්ලි වලින් කෝටි ගණක මුදලක් උපයලා මේ කොට්ටම්බ කොළ විතරක් විකුණලා. ඉතින් ඇත්තටම ඔයාලටත් පුළුවන් මේ වැඩේ කරන්න. කරන්න බැරි නැහැ. ඉතින් මේ බලන්න මේ සමහන් එක ඇත්තටම ඕනම කෙනෙක්ට මේක කරන්න පුළුවන් අනිවාර්යෙන්ම. අපි කියලා දෙනවා කරන විදිය. මේ ඩොලර් 32කට තමයි මේ සමහන්. මේ පෙට්ටියේ පොඩි පැකට් 100ක් තියෙනවා. මේකේ පොඩි පැකට් 100ක් තියෙනවා සමහන් පැකට්. බලන්න ඩොලර් 32ක් කියන්නේ රුපියල් ඩොලර් 10ක් කියන්නේ 3600ක්. 3600 ඩොලර් 10කට ඩොලර් 20ක් කියන්නේ රුපියල් 8000ක විතර මුදලක්. 7800ක විතර 7500ක විතර මුදලක්. රුපියල් 10000කට වඩා ඇලවි වෙනවා මේ කයිටම් එක. රුපියල් 10000. බලන්න මේ අයිටම් කීයක් මුද කියලා. හරියටම අයිටම් 400ක් විකුණලා තියෙනවා. බලන්න 10000 වැඩි ගන්න 400ක් කොපමණ මුදලක් උපයලාද කියලා. ඉතින් ඔයගොල්ලන්ටත් පුළුවන්. බැරි නෑ. ඕනම කෙනෙක්ට කරන්න පුළුවන් මේක. ඉතින් මේ බලන්න මේ කොට්ටම්බ කොළ මේ විකුණන අය. ඉතින් බලන්න ඕනම කෙනෙක්ට මේ වැඩේ කරන්න පුළුවන්. අපට උත්සාහය උනන්දුව කැපීම තියෙනවා නම් අපිට පුළුවන් මේක කරන්න. ඔයගොල්ලන් කැමති අය ඉන්නවා නම් කමෙන්ට් එකක් දාගෙන යන මම මේ වැඩේට කැමති මට eBay වීඩියෝයක් ලබා දෙන්න කියලා අනිවාර්යෙන්ම මම ඔයාලට මේක කරන විදිය කියලා දෙනවා. මුල ඉඳලා හරියට කියලා දෙනවා. අපි ඔයාලත් එක්ක ඉන්නවා මේ වැඩේ කරගෙන යන්න උදව් කරනවා මුදල් අතට එනකම්ම. ඉතින් බය වෙන්නේ නැතුව වැඩේ පටන් ගන්න. ඔයාගේ මෙහෙමයි මුලින්ම පටන් ගන්නකොට මුදල් පරමාර්ථයක් කරගන්න නැතුව පටන් ගන්න. හරිද? මුදල් හේවීම අයිහිතින් අයින් කරලා පටන් ගන්නකෝ. මාසයක් යනකොට ඕගොල්ලන්ට මේක ගෙදර කඩයක් දැම්මහා සමානයි. ඇත්තම කතාව ඒක. ඉතින් ඕගොල්ලන්ට කැමති අය මං කිව්ව විදිහට කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම channel එක අනිවාර්යෙන් subscribe කරලා තියාගන්න. bell එකත් click කරලා තියාගන්න. මොකද ඕගොල්ලන් comment කරාම මම ඔයාලට reply වෙනවා වීඩියෝ ටිකක්. ඒ වීඩියෝ ටික පෙන්නන්නේ channel එක subscribe කරලා bell එක click කරපු අයට විතරයි. ඒක හින්දා දැම්මම channel එක subscribe කරලා bell එක click කරන්න. මොකද ගොඩක් අය මෙහෙම comment කරලා මට reply ආවේ නැහැ කියනවා. එතකොට එයාලට පෙන්නන්නේ නැහැ ඇත්තටම. හැම කෙනාට reply දානවා. එයාලට පෙන්නන්නේ නැහැ. ඒකයි මේ ප්‍රශ්නේ තියෙන්නේ. ඉතින් ඔයාලා දැම්ම මේ විදිහට කරලා වීඩියෝ එක හොඳයි කියලා ඉතින් අනිවාර්යයෙන් වීඩියෝ එක ලයික් එකක් දාලා වීඩියෝ ෂෙයා කරන්න තවත් කෙනෙක්ට අසරණ කෙනෙක්ට බලන්න මේ වගේ මුදලක් උපය ගන්න. ඉතින් ගැටලුව තිබ්බොත් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. මේවා බොරු නෙමේ. ඇත්තම ඇත්ත දේවල් මේවා. ඒකින්ද කවුරුවක් කියනවා නම් බොරු කියලා ඒවලට අහුවෙන්න එපා. ඔයගොල්ලෝ වැඩේ පටන් ගන්න. ඉතින් යාළුවනේ මං හිතර ඔයගොල්ලන්ට ගොඩක් වටින්නේ නැති කියලා මේ වීඩියෝ එක. ඉතින් ගැටලුවක් තිබ්බොත් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. එහෙනම් යාළුවනේ මම මේ වීඩියෝ සමු ගන්නවා. ඔයගොල්ලන් සියදෙනාට තෙරුවන් සරණයි කියලා ප්‍රාර්ථනා කරනවා.